අයිබෝන් කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකෙන් ගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයගොල්ලන් Google account එක අයින් කරගන්නේ කියලා. ඒ කියන්නේ සදාටම delete කරලා දාන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්නේ. ඉතින් මේක සමහරව හොයලා තියෙනවා කොහොමද email account එක අයින් කරගන්නේ කියලා. ඉතින් මම ඒකයි Google account එකයි කියන්නේ ගොඩක් වෙලාට එකක්. සමහර කට්ටිය email account කියලා කියන්නේ මොකද Gmail එකක් විදිහට අපිට Google එකේ register වෙනකොට account එකක් හදනකොට එන්නේ. ඉතින් මම මේක පළවෙනියෙන් කරලා පෙන්නන්නේ computer එක කරා. ඊට පස්සේ මම phone එකකිනුත් ඔයාලට කොහොමද ඒක කරගන්නේ කියලා මම කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ Google account එකට log වෙන්න ඕනේ ඔයාගේ browser එකකින් ගිහිල්ලා. ඒ කියන්නේ දැන් ඔයා අයින් කරන්න යන Google account එකට මේ විදිහට log වෙලා තියෙනවා. එතකොට මෙන්න මෙතන ඔයාගේ අකුරක් එක්ක නැත්නම් profile picture එකක් එක්ක වැටෙනවා. ඊට පස්සේ දැන් ඔයා මේක අයින් කරනකොට ඔයා හොඳට මතක තියාගන්න Google account එක මෙන්න මේ Google apps තියෙනවනේ. එතකොට Google search history, map එකේ history, YouTube channel එහෙම තියෙනවා නම් ඒ වගේ history, comments, එතකොට Play Store සම්බන්ධ කරලා තියෙනවා news, email, ඊට පස්සේ meet, chats, contacts, backup කරපු ඒවා, translate, photos, එතකොට Chrome history, එතකොට Google document sheets මේ හැම දෙයක්ම මෙන්න මේකේ තියෙන හැම දෙයක්ම තියෙන්නේ Google ලගේ service. ඒ කියන්නේ ඔයා මේ Google account එක හරහා පාවිච්චි කරන්න පුළුවන් service. Google Drive එහෙම. එතකොට ඔයගොල්ලන්ගේ ඒ හැමදේම අයින් වෙනවා මේ account එක අයින් කරනවත් එක්ක ආපහු ගන්න බැරි වෙන්න ටික දවසක් යනකොට. ඒකින්ද හොඳට බලන්න ඔයාගේ YouTube channels එහෙම තියෙනවා නම් එහෙම නැත්නම් Drive එකේ මොන හරි දේවල් ස්ටෝර් වෙලා තියෙනවා නම් contacts එහෙම තියෙනවා නම් ඒ ඔක්කොම අරගෙන ඉන්න මෙන්න මේ දේ කරන්න කලින්. ඉතින් ඒක ගොඩක් හොඳයි. මොකද නැත්නම් ආයෙපහු ඔයාලට ගන්න බැරි වුණොත් එහෙම ඒ data ටික නැති වෙලා යනවා. ගැන සැලකිලිමත්ව හිතලා බලලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඒක click කරලා manage your account කියන එකට යන්න. ඉතින් මෙන්න මේ විදිහට manage your account කියන එකට ගියාට පස්සේ මෙතන තියෙනවා data and privacy කියලා කොටසක්. ඒකේ පල්ලෙහාට මෙහෙම යනකොට මෙතනින් බලා ගන්නත් පුළුවන් ඔයා apps and service මොනවද මේකෙන් පාවිච්චි කරලා තියෙන්නේ කියලා. එතකොට මේ දේවල් ඔක්කොම ඔයාගෙන් නැති වෙලා යනවා. ඊට අමතරව ඔයා මේකෙන් login දීලා තියෙනවා නම් මොකටද? ඒ කියන්නේ ඔයාගේ Google account එක පාවිච්චි කරලා වෙන මොන හරි website එක register වෙලා තියෙනවා නම් එහෙම නැත්නම් ඒවා පාවිච්චි කරනවා නම් අන්න ඒ වගේ දේවල්. දැන් මෙතන පෙන්නනවා මොන හරි third party apps. ඒ කියන්නේ වෙන apps වලට ඔයාගේ Google account එක කරා log වෙන්න දීලා තියෙනවා නම්. එතකොට මේ දේවලුත් ඔයාගෙන් නැති වෙලා යනවා මේ Google account එක අයින් කරනවත් එක්ක. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මේක තෝරාගන්න download your data කියන එක. එතකොට ඔයාගේ මොන හරි datas තියෙනවා නම් ඒ ටික මේ වෙලාවේ ඔයාලට download කරගන්න පුළුවන් අයින් කරන්න කලින්. ඉතින් මෙන්න මේ විදිහට තියෙනවා. ඔක්කොම select කරලා අවශ්‍ය ටික select කරගෙන ඔයාලට මෙන්න මේ විදිහට ඔයා කරපු දේවල් ඔක්කොමලා next step දීලා මෙන්න මේ විදිහට download කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ contacts එහෙම මේකෙන් ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තවත් පල්ලෙහාට යනකොට ඔයාලට තියෙනවා delete your Google account කියලා. ඉතින් මෙන්න මේක click කරන්න. ඊට පස්සේ ඔයාගේ අනිවාර්යයෙන්ම password එක අහනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ password එක type කරන්න. ඉතින් මේ විදිහට password එක type කරලා ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. එතකොට මෙන්න මෙතනදී ඔයාගේ delete your Google accounts කියලා එනවා. එතකොට මේක ඔයා කියවලා බලන්න මේකේ තියෙනවා මම අර කලින් කිව්ව විස්තරය ගැන. එතකොට මෙන්න මේ service ටික delete වෙනවා. ඊට පස්සේ ඔයා මේ දෙකට tick කරගෙන delete your account කියන එකට click කරන්න. එතකොට ඔයාගේ Google account එක සම්පූර්ණයෙන්ම Google එකෙන් අයින් වෙලා යනවා. ඉතින් මේ විදිහට ඔයාගේ account එක delete කරාට පස්සේ මෙතන ඊට පස්සේ ඔයාලට notification එකක් වගේ එකක් එයි recover your account කියලා. ඒ කියන්නේ ඔයාගේ තීරණය ඔයාට වැරදි කියලා හිතුනොත් එහෙම නැත්නම් ඔයාට අපහු ඒ account එක වමනා කරොත් එහෙම ඒ link එකට ගිහිල්ලා ගන්න පුළුවන්. හැබැයි ඒකත් තියෙන්නේ දවස් 30ක් වගේ ඇතුළත. එතනින් පස්සේ සම්පූර්ණයෙන්ම අයින් වෙලා යනවා ඔයාගේ data ටික. ඒක කියන්නේ ඒගොල්ලෝ යම්කිසි කාල සීමාවක් තියාගන්නවා. මාසයක් කියලා තමයි ගොඩක් තැන්වල සඳහන් වෙන්නේ. ඉතින් ඒ කාලෙන් පස්සේ සම්පූර්ණයෙන්ම අයින් වෙලා යනවා ඔයාගේ Google account එක. එතකන් username එහෙම ඒ විදිහටම store වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි computer එක පාවිච්චි කරලා ඔයාගේ Google account එක අයින් කරගන්න. දැන් මම ඊළඟට කතා කරන්නම් ඔයා phone එකක් පාවිච්චි කරලා ඔයාගේ තියෙන phone එකෙන්ම මේ Google account එක අයින් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ දේ phone එකක් පාවිච්චි කරලා කරනවා නම් ඔයාට පුළුවන් phone එකේ Google Chrome එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට sign in වෙලා ඔයාගේ Google account කියන එකට ගිහිල්ලා personal info home කියලා තියෙනවා. ඒකෙන් data and privacy කියන එකට යන්න. එතකොට පල්ලෙහාට යනකොට ඔයාට පුළුවන් මෙතන delete your account කියන එකට select කරගන්න. එතකොට මේ phone එකේ sign in වෙලා තියෙන්නේ මේකේ මේ email එකෙන් නෙවෙයි නම් ඔයාලට වෙන email එකක් නම් phone එක කරා delete කරගන්න ඕනේ. මේ ක්‍රමයකට පාවිච්චි කරන්න පුළුවන්. මේ browser එක හෝ වෙන browser එකකින් ඒ email එකට log වෙලා එතනදී මේ විදිහට delete කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙමත් නැත්නම් ඔයාගේ phone එකේ පාවිච්චි කරන ඔයාගේ phone එකට දීලා තියෙන mail එක නම් අයින් කරන්න පුළුවන්. මේ විදිහට sign in වෙන්නේ නැතුව අපිට පුළුවන් settings වලට ගිහිල්ලා පහලට යනකොට Google accounts හරි එහෙම නැත්නම් accounts අන්න ඒ වගේ ඇති. දැන් මේ phone එකේ නම් තියෙන Google කියලා වෙනම set එකක්. ඉතින් මේකට Google කියන එකට ගියාට පස්සේ ඔයාගේ manage your account කියන එකට ගිය හැකි. එතනින් ඔයාලට පුළුවන් data and privacy එකට ගිහිල්ලා ඒ විදිහට delete කරගන්න. එතකොට
ෆෝන් එකට දීලා තියෙන එක තමයි මේ delete වෙන්නේ. ඒ කියන්නේ ෆෝන් එකේ sign in වෙලා තියෙන email එකෙන් මේ විදිහට අයින් කරගත හැකියි. ඉතින් Google account එක delete කරගන්න සම්බන්ධව මෙන්න මේ දේවල් ටික තමයි කියන්න තියෙන්නේ. මම හිතනවා ඔයගලන්ට තේරෙන්න ඇති කියලා. කම්පියුටර් app පාවිච්චි කළත් ෆෝන් එක පාවිච්චි කළත් කරගන්න පුළුවන් ක්‍රම ඔක්කොම ටික මම ඔයාලට කිව්වා. delete කරන්න කලින් මම අර මුලින්ම කිව්ව දේවලුත් හිතලා බලලා හොඳට ඔයාලට ඒ data ටිකත් අරගෙන delete කරගන්න පුළුවන්. මේ වීඩියෝ ඔයගලන්ට මොන හරි දෙයක් වැදගත් වුණා නම් අපේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. මේ වගේ දිනදා ගොඩාක් වැදගත් වෙන වීඩියෝස් අපි මේ channel එකේ දාලා තිනවා. එහෙනම් අදට ගිහින් එන්නම හැමෝටම සුබ දවසක්.